GRS Astronomy YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ wormholes ගැනයි. Wormholes යනු අභ්‍යවකාශයේ අසමාන කරුණු සම්බන්ධ කරන සමපේක්ෂණ ව්‍යුහයකි. එය පදනම් වී ඇත්තේ අයින්ස්ටයින් ශේෂ්ත්‍ර සමීකරණවල විශේෂ විසඳුමක් මතය. Wormhole සිදුරක් අභ්‍යවකාශයේ වෙන වෙනම ස්ථාන දෙකකින් එනම් විවිධ ස්ථාන හෝ වේලාවට වෙනස් වෙන ස්ථාන හෝ දෙකම වශයෙන්. Wormholes අපිට දැක ගන්නට ලැබෙන්නේ උමගක් ලෙසය. Wormholes අයින්ස්ටයින්ගේ සාමාන්‍ය සාපේක්ෂවාදයේ ඥානයට අනුරූප වන නමුත් Wormholes සැබවින්ම පවතින්නේද යන්න තවමත් සොයාගත නොහැක. බොහෝ විද්‍යාඥයින්ගේ මතය වන්නේ Wormholes යනු හුදෙක් සිවුවන අවකාශීය මානයක ප්‍රක්ෂේපණය වන අතර ඒ ද්විමාන ජීවියෙකුට ත්‍රිමාන වස්තුවක කොටසක් පමණක් අත්විඳිය හැකි ආකාරයට හා සමානයි. Wormhole එකක් පෘථිවියේ සිට අඩුම වශයෙන් තිබෙන්නේ ආලෝක වර්ෂ බිලියනයක් හෝ ඊට වැඩි දුරකිනි. විවිධ විශ්වයන් හෝ කාලයාගේ ඇවෑමෙන් විවිධ ස්ථාන වැනි කෙටි දුර මේ Wormholes වලින් සම්බන්ධ කළ හැකිය. අවිතාවත් වීඩියෝ එකකින් හමුවෙමු.